අයිබෝන් මම දිනේෂ්. අපි ඉන්නේ හැටන් නල්ලතන්ඩි මාර්ගයේ මේ සුපුරුදු පරිදි ඇවිල්ලා තියෙන්නේ කරුණා කරන්න අවාරේ ශ්‍රීපාදස්ථානේ. ඉතින් බොහොම සොඳුරු වටපිටාවකින් තමයි මේ අවාරේ හැඩගැන්වෙලා තියෙන්නේ. නිස්කලංක වටපිටාව, කුරුල්ලන්ගේ ශබ්ද, එහෙම් මෙහෙන් ගලාගෙන හැලෙන දිය ධාරාවක ශබ්ද එක්ක අවාරේ සිරිපා කරුණාව බොහොම සුන්දරයි. ඉතින් මම මේ රැඳිලා ඉන්නේ හැටන් නල්ලතන්ඩි මාර්ගයේ මකර තොරණ ගාව. ඉතින් මේ මකර තොරණ ගැනත් තියෙනවා බොහොම සුවිශේෂී කතා. ඉතින් මම මකර තොරණ පහු කරලා ඒ කතාව කියන්න. එන්න දිනේෂ් එක්ක කරුණා කරන්න අවාරේ ශ්‍රීපාදස්ථානේ. සබා සෞන්දර්යත්වය හදවත නිවන සුළුයි. හරියට භාවනාවක් වගේ. ඉතින් මම මකර තොරණ ගැන කිව්වේ නෑනේ. 1950 තමයි ගල්වඩුව යොදාගෙන ඔය සුන්දර මකර තොරණ නිර්මාණය කරන්නේ. මේ රත්නපුර පලාබද්දල පාරෙත් ඔය වගේම සුන්දර මකර තොරණක් තියෙනවා. නමුත් මේ ශ්‍රීපාද වන්දනා කරන්න එන වන්දනාකරුවෙක්ට හම්බෙන ලොකුම මකර තොරණ හම්බෙන්නේ මේ හැටන් නල්ලතන්ඩි මාර්ගයේ. ඉතින් මේ මගේ පහලින් ගලාගෙන හැලෙන්නේ රතු පාලම හරහා පල්ලම් බහින දිය බහරා. එතනින් එහා තියෙනවා ඇලිගොඩ ඇල්ල. ඉතින් ඇලිගොඩ ඇල්ල මම පෙන්නන්න. ඉතින් ඕක තමයි මකර තොරණේ කතාව. ඉතින් ශ්‍රේෂ්ඨ ගල්වඩුව ඉදි කරපු 1950 ඉදි කරපු සුන්දර මකර තොරණ තමයි ඔයාලා දැක්කේ. ඉතින් ඕක හදන්න නිමිති කරගත්තයි කියලා කියනවා මේ ශ්‍රීපාදස්ථානයේට විදුලිය ලබා දී. ඉතින් විදුලිය එළියෙන් ඒකාලෝක කරන්න ඒකේ මතකයක් විදියට තමයි මේ මකර තොරණ නිර්මාණය කරලා දෙන්නේ. ඉතින් මෙතන එහා පැත්තේ තියෙනවා රතු පාලම. ඕම් මෙන්න මාත් එක්ක යමු රතු පාලම හරහා ඇලිගොඩ ඇලි පේන ශ්‍රීපාද මාර්ගයේ දිගේ. මේට එන්නකෝ. මෙන්න ඉන්නා චරිත් අයියා. අයිබෝන් අයියේ. මම අයියා ගැන විස්තර කියන්න. එන්නකෝ. ඉතින් අයියේ අයිබෝන්. ඉතින් අවාරේ හම්බ වෙනවා කියන්නේ මෙහෙම චරිත ටිකක් ඒක වෙනස්ම සංචාරයක්. එන්න. රුමේස්. රුමේස්. අයිබෝන්. අයිබෝන්. රුමේස්. අපේ ගයාන්. මට එතනින් එහා ගයාන් ගැන මොකුත් කියන්න බෑ. ඒත් එක්ක ඉන්න අවරගල පැතුම් මල්ලි කැමරාව පිටිපස්සේ ඉන්නවා සහන්. ඉතින් අපි මේ ඒකට වෙන්නේ රතු පාලමෙන්. ඉතින් මින් එහාට ශ්‍රීපාදස්ථානයේ වෙනකන් තියෙන බොහොම සුන්දර සහ නිස්කලංක වටපිටාව. ඉතින් මම ආරාධනා කරනවා මේ හැටන් නල්ලතන්ඩි මාර්ගයේ දිගේ එන්න මෙවාර අවාරේ සිරිපා කරුණා කරන්න. අපේ සුපුරුදු කරුණා කරන විලාසයෙන් සුපුරුදු අවාරේ යන විලාසයෙන් පොඩ්ඩක් බැහැරට ඇවිල්ලා සාම්ප්‍රදායික විදියට තමයි මේ පාර අවාරේ සිරිපා කරුණා කරන්නේ බැති සිතින්. ඉතින් එන්න ඔයාලත් අපි යනවා සිරිපා කරුණා කරන්න මේ සුන්දර රතු පාලම හරහා. යම්
ඉතින් මේ තියෙන්නේ ඇලිකොඩ ඇල්ල. ඉතින් නමින්ම තේරෙනවානේ ඇලි ගොඩක් තියෙන්නේ. ඉතින් බොහොම සුන්දර දියඇලි මාලාවක්. සුළඟ වැඩි කාලයට සුළං ප්‍රවාහය වැඩි කාලයට අර ඉහළ ඇල්ලේ වතුර ඉහළට යනවා මීදුමක් විදියට. ඉතින් ශ්‍රීපාද කරුණා කරන කෙනෙක්ට වාරේ අවාරේ දැක ගන්න පුළුවන් බොහොම සොඳුරු දියඇලි දාමයක්. ඇල්ලිකොඩ ඇල්ල. ඉතින් මේ අපි යමු ඉදිරියේ තියෙන තවත් සුවිශේෂී තැනක්. ඉතින් මම මේ අවාරයේදී මේ කියාගෙන යන තොරතුරු කියන්නේ වාරයේදීත් මේක අවධානයෙන් අවබෝධයෙන් යන්න හින්දා. අනිත් එක මටත් ඕනකමක් තිබුණා මේ අවාරේ හරි නිදහසේ ඇවිල්ලා මේ ටික වන්දනාමාන කරගන්න. ඉතින් අපි යමු ඉදිරියට මේ ඇලිකොඩ ඇල්ලට සමුදීලා. දියඇලි ටික පහු කරලා එනකොට අපිට හම්බුණා සුපුරුදු පරිදි ජෑම් පේර්, ඇඹුල් පේර් මොන නමින් කිව්වත් ඉතින් බොහොම රසවත් කෑමක්. ඇත්තම කියනවා නම් අවාරේ ඇත්තන්ට විතරයි. පිංගයි දුම රසයි. මේ අවාරේ හින්දා බොහොම පළ වැලින් බර වෙලා. ඉතින් කුරුල්ලන්ට ඉතුරු කරලා අපි ගෙඩියක් දෙයක් කඩාගත්තා. ඉතින් මේ අපි යන්නේ සාම චෛත්‍ය දිහාවට. ඔයගොල්ලෝ සාම චෛත්‍ය වැඳ පුදා ගත්තට සාම චෛත්‍ය තියෙනවා බොහොම ඉපැරණි කතාවක්. ඒක කියන්න සාම චෛත්‍ය ගාවට ගිහිල්ලා. ඉතින් එන්න ඉහළට. ඔයාලටත් එන්න පුළුවන්. අවසරයක් අරගෙන අවාරේ සිරිපා කරුණා කරන්න. මං කියන්නම් අවසරයක් ගන්න කොහොමද කියලා. මේ රසවත් ඇඹුල් පේර ගෙඩිය කාලා. ඉතින් මේ මීදුම් සේලයෙන් වසාගන්නේ ජපන් සාම චෛත්‍ය. ඉතින් මේ 60 නල්ලතන්ඩි මාර්ගයේ හම්බෙන බොහොම සුවිශේෂී තැනක්. 1976 තමයි මේකට මුල්ගල් තියන්නේ. ඒ වගේම 1978 තමයි මේක විවෘත වෙන්නේ. ඒකත් බොහොම සුවිශේෂී කාරණාවක්. ඉතින් විපස්සී පැල්පොළ විපස්සී ස්වාමීන් වහන්සේ තමයි මේ ජපන් සාම චෛත්‍ය ඉදිකරන්න මෙහෙයවීම් කටයුතු සිදු කරන්නේ. ඉතින් බොහොම සුවිශේෂී නිර්මාණයක්. ජපන් සාම චෛත්‍ය බොහෝමයක් ලංකාවේ තියෙන. ඔයගොල්ලෝ දැකලා ඇති සාම චෛත්‍ය කියලා. ඉතින් මේකින් එකක් බොහොම වන්දනාමාන කරන්න පුළුවන් පූජනීය තැනක්. ඉතින් ඒ වගේම මේකේ සුවිශේෂීත්වයක් තියෙනවා. මේකට මුල්ගල තියන්නේ එක ජනාධිපති කෙනෙක්. විලියම් ගොපල්ලෝ ජනාධිපතිතුමා. ඉතින් මේක විවෘත කරන්නේ තව ජනාධිපති කෙනෙක්. ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා. ඉතින් ඒ සුවිශේෂීත්වයත් එක්ක සිරිපා මාවතේ තියෙන බොහොම සුවිශේෂී තැනක්. ඉතින් මේ අවාරේ මීදුමෙන් වසා ගන්නවා මේ හරිත පැහැ වනාන්තරයේ මැද්දේ තියෙන බොහොම සුන්දර චෛත්‍යයක්. ඉතින් වන්දනාමාන කරගෙන මම යනවා ඉදිරියට. එන්න දිනේෂ් එක්ක අවාරේ සිරිපා කරුණා කරන්න නොදත් තොරතුරු සමගින්.
ඉතින් පැල්පොළ විපස්සී ස්වාමීන් වහන්සේන්ට මේ චෛත්‍ය ඉදිකරන්න උදව්පකාර කරලා තියෙනවා බොහෝම විදියට ඔය උපාලි විජේවර්ධන මහත්මයා. ඉතින් අර හෙලිකොප්ටර් යානයක් එහෙම උන්වහන්සේට පූජා කරන්න ගිහිල්ලා තියෙනවා. කොහොම නමුත් උන්වහන්සේ මුදල් ගෙවලා පළමු සංචාරයත් කරලා තියෙනවා. ඉතින් වගේ බොහොම කතා රාශියක් කියවෙච්ච ලියවෙච්ච බොහොම වටින චෛත්‍යයක්. ඉතින් අන්න සහනත් එනවා පිටිපස්සෙන් වගේ සගයා. ඉතින් කඳු වලල්ලකින් වට කරගත්ත බොහොම සුන්දර තැනක්. ඉතින් අපි සමුදේල යනවා ඉදිරියට. ඉතින් මම මේ හුදකලා වන්දනාව කරන්න තීරණය කරපු හේතු කාරණා දෙකක් තියෙනවා. ඒකෙන් එකක් තමයි මේ හුදකලාව නිදහස විඳින්න, ක්‍රෝධයෙන් තොර වූ වන්දනාවක් කරන්න. ඉතින් අනෙක තමයි මේ සිරිපා කරුණාවේදී ඔබට මට මගෑරෙන තැන් තොරතුරු හොයලා බලන්න. ඒව ගැන අපිට පුළුවන් විදිහට විශ්ලේෂණය කරන්න. ඉතින් කොහොම නමුත් සොඳුරු අවාරයක්. අපි යමු මේ කඳු වලලු අතරින් සමනල ගිර වැඳ පුදා ගන්න. අර මීදුමෙන් වට වෙලා තියෙන මීදුමෙන් වෙලාගෙන තියෙන සිරිපා ඉම. ඉතින් ජීවිතේ වගේම මේ පියවර මැනගෙන යන්න ඕනේ. මේ මම් පෙන්දිගේ කරුණා කරගන්න වැඳ පුදා ගන්න ශ්‍රීපාද ස්ථානේ. අපි යමු ඉහළට. විටින් විට එන වර්ෂාව විටින් විට නතර වෙනවා. ඉතින් ඉඟි කරනවා අපි වර්ෂාවට සූදානම් වෙලා තමයි කොහොමත් අවාරේ වන්දනාමාන කරන්නේ. ඉතින් බලාගෙන ඉන්න. කෙබඳු වේදෝ මට නිශ්චිත නිගමනයක් නැහැ. ගිහලා තමයි වන්නේ. ඉතින් මෙන්න තියෙනවා නිස්සංක මල්ලලෙන්. යමු අපි ඉදිරියට. මේ දෙන බොහෝම ඉපැරණි කටාරමක්. කටාරම් 3ක් විතර තියෙනවා. ඉතින් අනේ මේ පහලින් තියෙනවා අපේ බුදුරජාණන් වහන්සේගේ ප්‍රතිමාවක්. ඉතින් ඒ වගේම අවශේෂ ප්‍රතිමා. ඉතින් මේ තියෙන්නේ නිශ්ශංක මල්ලලෙන් කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් අර අපිට ඉහළ හම්බෙන බගවාලෙන වගේ බොහොම ඉපැරණි ලෙන් සංකීර්ණයක්. ඒ විතරක් නෙවෙයි මට ඉදිරියෙන් හම්බෙනවා සිරිපා කරුණාවේදී හම්බෙන 60 නල්ලතන්නි මාර්ගේ හම්බෙන්නේ පළවෙනි අම්බලම. ඉතින් අපි යමු ඉදිරියට. පිපෙනා මලකට ගලනා දොලකට දැනෙනා බුදුගුණ නොදැනෙන මිනිසුනි. කොයිලෝ යන්නේ මරණයෙන් පස්සේ පිම්පව් එනවා. අපි ඊට පස්සේ කොහොමද බොහොම හොඳ කියමනක් සිරිපා කරුණා කරන වන්දනා කරුවෙක්ට බොහොම හොඳ කියමනක්. මේ තමයි ගංගුල තැරණ අම්බලම. පේනව නේද? අමාරේ බොහොම හුදකලාවට ගිහිල්ලා. හරි සොඳුරු ඉමක්. ඉතින් වාරයට සෙනගින් පිරී යන අම්බලම. අනේ දෙයනේ. අමාරේ බොහොම හුදකලාව නිස්කලංකව හේවන දෙනවා මේ වනසතුන්ට. මම වනසතුන් කියන්නේ අපේ සුනක යාළුවන්. පේනව නේද? යාළුවා බොහොම වැස්සට නිදහසේ ඇවිල්ලා ඉන්නේ මේකට. ඉතින් ගංගුල තැන් අම්බලමට සමුදේලා අපි යමු. රාත්‍රියත් බෝ වෙගෙන එනවා. මේක අපි හවස තමයි මේ සංචාරය ආරම්භ කරේ. ඉතින් දැන් රෑ බෝ වෙගෙන එනවා. ඉතින් රෑ වෙන්න මත්තෙන් අපි යන්න ඕන අපේ නවාතැන් පොළට අද රාත්‍රිය ගත කරන්න. අපි යමු ඉදිරියට. ලොකු පීරිස්. අපි හුඟ කාලෙකින් මේ 60 නල්ලතන්නි පාරෙන් ආවේ. අපි අන්තිමට ආයේ දෙහෙන මුක්කවත්ත පැත්තේ. ඊට කලින් සඳගලින්. ඊට කලින් තවාරේ ආවා. මේ ඉන්නේ 910 වෙනි පඩියේ. ඉතින් මේ මගේ ගමන් සැහැල්ලුව. ගමන් සැහැල්ලුව කියවම බලලා මේ මොකද? දිනේෂ් බෑග් එකට ගමන් සැහැල්ලුව කියන්නේ. ඉතින් වෙනනම් අපේ කණ්ඩායමත් ගමන් සැහැල්ලුව කරේ දාගෙන යනවා කියලා. ආදි කාලේ මිනිස්සු
සිරිපා කරුණා කරන්න ආයේ බොහොම සූදානම් වෙලා. ආහාර පාන, හිඳුම් හිටුම්, කෑම බීම බෙහෙත් සියලු දේ අරගෙන. ඉතින් ඒගොල්ලෝ ඒ බරෙන් වැඩි ගමන් මල්ලට කිව්වේ සැහැල්ලුව, ගමන් සැහැල්ලුව. ඉතින් මේ තමයි මගේ ගමන් සැහැල්ලුව. ඉතින් ওই දේවල් බොහොම වැදගත්. මොකද ඉතිහාසයෙන් සම්ප්‍රදායෙන් පැවතගෙන එන වචන හරියට කියනවා නම් ඒවා අපේ ආත්මයත් එක්ක බැඳිච්ච දේවල්. ඉතින් මේ 910 වෙනි පියවරේ මම ඔයාලට ඒ කාරණාවත් මතක් කරපා. තව බොහොම සුළු දුරකින් අපිට හම්බෙනවා තවත් සොඳු ඉසව්ව. ඉන්න මං ගමන් සැහැල්ලුව කරේ බැඳගෙන යනවා අවාරේ සිරිපා කරුණා කරන්න. අම්මේ සමන්දේ හාමුදුරන්ගේ පිහිටයි. සීත ගඟුලේ නවතින්නේ කියලා තමයි කියන්නේ. අපි ආව සීත ගඟුල. ඉතින් සීත ගඟුල පෙන්වන්න කලින් රෑබෝ වෙන්න මත්තේ නා ගන්න ඕනේ මේ සීතල වතුර. ඉතින් මෙතනින් පිරිසිදු වෙලා තමයි කරුණා කරන්නේ සිරිපාද ස්ථානේ. ඉතින් මම සූදානම් වෙලා නාන්න. එන්න අපි බහිමු දියට. මේ සීතලේ නානවා කියන්නේ සීත ගඟුලෙන් ශ්‍රීපාද ස්ථානයයි. හැබැයි මේ තියෙන්නේ පිළිවෙතක්. ශ්‍රීපාද ස්ථානේ වන්දනා කරන්න යනකොට මේ සීත ගඟුලෙන් නාලා පිරිසිදු වෙලා තමයි ඉහළට යන්නේ. කොහොම නමුත් වත් පිළිවෙත් වලට මුල් තැන. අපි නානවා. ශ්‍රීපා කරුණාවේදී දෙහි ගෙඩියක් ගේන්න. ඒක සිරිතක්. ඒ දෙහි ගෙඩිය මෙතනදී ඇඟේ ගාලා කියනවා දෙහි ගෙඩිය පුච්චලා අරගෙන එන්න කියලා. ඉතින් කොහොම නමුත් අපේ ඉන්න දඬු කෝඩු එකයි. ඒ දඬු කෝඩු එකටත් බොහොම සුවිශේෂී කතාවක් තියෙනවා. මම නාලා ඉවරලා කියන්න. සීතලයි. මම පයින්නවා වතුරට. පුදුම සීතලයි. ඒ වගේම සනීපයි. ඉතින් අපි නාලා ඉවරයි. දැන් ඉතින් තියෙන්නේ මෙතන මේ සීත ගඟුලේ ගාථා කියලා එගොඩ වෙන්න. ඉතින් ඇත්තම කියනවා නම් මේ චාරිත්‍රය ආවුතින් කරන්න අනිත් එක අර ආපු ගමන් මහන්සිය නිවා ගන්න බොහොම වටින දෙයක්. ඒ වගේම තව දෙයක් තියෙනවා. හත් දෙයියනේ වේවන්න. බැතුම් මල්ලි අරගෙන ඇවිල්ලා අග්ගලා මේ ගමනට නැතිවම බැරි කෑමක්. මේ ගම්බිරිස් දාපු අග්ගලා. ඒකට කතාවක් තියෙනවා. යන ගමන් කියන්න. මං කනවා අග්ගලා කන් දෝම් පුතා.
නා කියාගෙන අර රසවත් අග්ගල කාලා පිටත් වෙන්නයි හදන්නේ. මේ තියෙන්නේ සීතගඟුල අම්බලම. බොහොම ඉපැරණි සහ ජනප්‍රිය අම්බලමක්. ඉතින් අවාරේ ටිකක් ජරා ජීර්ණය වෙනවා. ඉතින් මිනිස්සුන්ගේ පැමිණීමක් නැති නිසා. ඉතින් බලන්න හඳත් පායගෙන එනවා. අපේ කණ්ඩායම ගාථා කියනවා. මෙතන චාරිත්‍රාක් තමයි. මෙතනින් දෙහි ගාලා නාලා පේ වෙලා අපේ කෝඩුකාරයෝ සහ සියලු දෙනා මෙතන බුදුන් වැඳලා තමයි ඉහළට කරුණා කරන්නේ. ඒ විතරක් නෙමෙයි පඳුරු අලුත් කිරීමකුත් කරනවා. ඉතින් අපිට ඉන්නවා අපිට දඬු කෝඩුවේ. අපේ දඬු කෝඩු කියලා කියන්නේ වැඩිහිටි ප්‍රථම වතාවට සිරිපා කරුණා කරන කෙනෙක්. ඉතින් අපේ චරිත් අයියා. ඉතින් අපේ නඩේ ගුරා අපේ උදයන් අයියා තමයි අපේ නඩේ ගුරා. ඉතින් උදයන් අයියට හරි ලොකු පීරිස්ටාරේ කියලා අපි අපේ දඬු කෝඩු අයියාගේ චරිත් අයියාගේ පඳුරු අලුත් කරමු මෙතන ඉඳන්. රාත්‍රී බෝලෙනවා. ඉතින් සමන්දේ හාමුදුරන්ගේ පිහිටයි කියලා. ඉතින් කිරි කෝඩු ආවත් දඬු කෝඩු ආවත් මේ චාරිත්‍රය මේ හා සමානයි. ඉතින් සමන්දේ හාමුදුරන්ගේ පිහිටෙන් මේ සිරිපා කරුණා බොහොම සාර්ථක කරන්න ලැබිලා බුදුරජාණන් වහන්සේගේ පාද ස්පර්ශය ලැබපු ශ්‍රීපාදස්ථානේ වන්දනා කරගන්න ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරලා අපි බඳ ගන්නවා පඳුරක් අපේ සමන්දේ හාමුදුරන්ගේ පිහිටයි. ඉතින් අපි ගාථා කියලා වන්දනා කරලා යනවා මෙතනින් ඉහළට කරුණා කරන්න අවාරේ සිරිපා. ඉතින් මේ රාත්‍රිය බෝ වුණා. ඇහෙන ඇති නිසාචරයින්ගේ ශබ්දය. ඒක බොහොම සොඳුරුයි. ඉතින් හඳ එළියෙන් අපි ගමන් ආවා මගේ මේ පසුපසින් තියෙන රතු අම්බලමට එනකම්. නමුත් රතු අම්බලමේ අපි නතර වෙන්නේ නැහැ. මොකද හෙට හිරු උදාවට අපිට යන්න උවමනයි උඩමළුවට. ඉතින් අපිට වෙනවා මේ රාත්‍රිය වුණත් මේ සිරිපා කරුණා කරන්න අවාරේ වුණත්. ඉතින් වාරේ වගේ සොඳුරු අත්දැකීමක්. කොහොම නමුත් මම හෙට උදේ ශ්‍රීපාදයේ කරුණා කරාට පස්සේ එන ගමන් මේ රතු අම්බලම සහ මේ ඉහළට යනකම් හම්බෙන සුවිශේෂී ස්ථාන ගැන හොඳ හෙළිදරව්වක් සහ විමසීමක් කරන්න. අපි මේ ආවා අර රතු අම්බලේ ඉඳලා සෑහෙන දුරක්. අපි ඉඳි කටු පාණ්ඩත් කිට්ටු කරලා තියෙන්නේ. මේ බාණ්ඩ මේ මීදුම මැද්දේ මේ කැලෑ මල් පුදුම සුවඳක් තියෙන්නේ. ඉතින් මේ බාණ්ඩ මීදුමෙන් පැහිලා තියෙන්නේ. ඉතින් අපි අධික මීදුම මැද්දේ සීතල මැද්දේ ආව ඉඳි කටු පානට. ඉතින් මේ ගෙත්තම් කරන්නේ අපේ කෝඩුකාරයා ඉඳි කටු පානේ. ඉතින් මේ ගෙත්තම් කරන ගමන්ම මම කියන්නම් මේ ඉන්නේ රට දැය වෙනුවෙන් ඇස් ලේ මස් දහඩිය දන් දුන්න රණවිරුවෙන්. ඒකට බොහොම සුවිශේෂී කතාවක් තියෙනවා. මම අම්බලමට ගිහින් කියන්නම්. ඉතින් මේ රාත්‍රියේම සීතලේම
එතුමාගේ ආශාවක් වෙච්ච සිරිපා කරුණා කරන එකේ චාරිත්‍රාක් වෙච්ච ගෙත්තම් පානේ ගෙත්තම් කරන එක තමයි මේ කරන්නේ. සාදු සාදු සාදු. අයියා ඉහළට යන් කරුණාවයි. ඉතින් මේ චාරිත්‍රය පැවතෙන ඉතිහාසයෙන් මම මේ අවාරේ කරන චාරිත්‍රයක් නෙවෙයි කරේ. නමුත් මේ චරිතයගේ පළමු සිරිපා වාරේ තමයි මේ ඉන්නේ. ඉතින් එතුමාට සිතැඟි පරිදි මේ කාරණාව කරන්න ඉතින් ඉඩහසර සකස් කරලා දුන්නා. ඉතින් පේනවනේ මම විස්තරේ කියන්නම්. ඉන්දිකටු පාන ගැන අයියා තනියෙන් යන්නේ. මම යනවා ඉහළට. කරුණාවයි කරුණාවයි. ඉතින් මේ අයියා ගෙත්තම් කරා. මේ ගෙත්තම් කරන එකට තියෙන බොහොම පෞරාණික කතාවක්. ඒක මෙන්න මෙහෙමයි. ඉතින් මේ ශ්‍රීපාද ස්ථානයේ පාද ස්පර්ශය කරන්න, පාද ලාංඡනය ලබන්න බුදුරජාණන් වහන්සේ වඩිනකොට උන්වහන්සේගේ සිවුරේ එක කොටසක් තුවාලුණා, ඉරුණා කියලා කියනවා. මේක ජන කතාවක්. මම කියවපු ජනශ්‍රුතියෙන් එන කතාවක්. ඉතින් මට හිතුණා මේක කියන එක සුදුසුයි කියලා. නමුත් මට මේක ඔප්පු කරන්න හෝ සාක්ෂි සාධක නැහැ. කොහොම නමුත් ඒ වෙලාවේ මුරුග සංවර්ෂාවක්, මහා වර්ෂාවක් ඇදහැල්ලා තියෙනවා. ඉතින් ඒ වර්ෂාවෙන් බුදුරජාණන් වහන්සේ කිසිදු හානියක් නොවුවායයි කියලා සඳහන් වෙලා තියෙනවා. කොහොම නමුත් ඊට පස්සේ මෙතන ඒ අදහස, ඒ බුදුරජාණන් වහන්සේගේ ඒ සිවුර මැස්සා වූ ඒ සිවුර මහපු ඒ වතාවත දිගු කාලීනව මිනිස්සු ඒක චාරිත්‍රාක් විදියට කරගෙන මේ ගෙත්තම් පානේ අදටත් ගෙත්තම් කරනවා. ඉතින් මම සාදු කියලා වන්දනාමාන කරගෙන ගෙත්තම් පානේ යනවා ඉහළට කරුණා කරගන්න අවාරේ ශ්‍රීපාද ස්ථානේ. ඉතින් අපේ නවාතැන් පොළ තියෙන්නේ මෙතනින් පොඩ්ඩක් එහා අපිට යන්න වෙනවා රත්නපුර පාරට. අද රාත්‍රියේ ගිමන් හරින්න. ඉතින් රත්නපුර පාරට ගිහිල්ලා අපි අම්බලම ඉඳලා හෙට උදැහැන කැත්තෙම නැවතත් එමු මේ දිහාවට. ඉතින් යමු ඒ අන්තයට. ගෙත්තම් පාන්ට සමුදෙන. ඉතින් මේ අවාරේ කරේ මේ රණවිරුවෙක්ගේ රටදැය වෙනුවෙන් සේවය කරපු රණවිරුවෙක්ගේ ඉල්ලීමක් නිසා මිස පරිසරයට හානියක් කිරීමට නෙවෙයි. ඒක නැවත වාරයක් කියනවා. මේ අපිත් එක්ක ඉන්නේ රණවිරුවෙක්. මම ඒ කතාවත් කියන්නම්. ඒකට බොහොම ලස්සන කතාවක් බැඳිලා තියෙනවා. කියවු ඇති. අපි යමු කරුණා කරගන්න ඉහළට අවාරේ සිරිපා. අපි ආව අම්බලමකට. ඉතින් මේ ලකලෑස්ති කරගන්න අඩිදා ගන්න. වෙනදට කඳවුරු බැඳ සංචාරකයෝ අද වන්දනාකාරයෝ වෙලා නිදාගන්නේ අම්බලම. මගේ මේ ජීවිතේ ප්‍රථම වතාවට තමයි අම්බලම කරයක් පහන් කරන්නේ. බලමු කොහොම වේද කියලා අත්දැකීම. ඉතින් මේ ටික අපි අතු ගාගත්තා. ගහලා තියෙන කවි සංකල්පනාවක. සූදානම් කරගෙන අපේ පැදුරු ටික එලාගෙන කැම ටික උයන්න ලෑස්ති වෙලා නැවත වීඩියෝ එකක් ගන්නවා. මේ ලොකු පීස් අතු ගන්නවා. බොහොම දුර්ලභ දාසුණා. මෙච්චරලා සහන අතු ගෑ කැමරාව ගත්ත ගමන් ලොකු පීස් අතු ගන්න ගත්තා.
අපි මේ ඉන්න අම්බලමට පුදුම පින්නක් සීතලක් තේන්නේ. පේනවා ඇති මේ ලයිට් එළියට. මේ යනවා. ඉතින් කොහොම නමුත් රෑ කෑම සූදානම් කරගත්තා. අපි ගෑවා පාන් වල බටරුයි ජෑමුයි. ඉතින් දැන් කන්න තමයි තියෙන්නේ. මොම් බඩගිනි. කමු. මොකේස්? කමු. චෛතයි ගන්න. හදන්න. කන්න ලැජෙන්නේ පා. ඉතින් කන මේ කාලික් පොන්ට නිදා ගන්න ඕනේ. හෙට උදෑනක ඇත්තෙම අපි යන්න ඕනේ ඉහළට කරුණා කරන්න. කාලා. අපි දින පාඩු ජෑමුයි. මානසික දිව්‍ය ඖෂධයක්. කොම්. තව තියෙනවා කියන්න කතාව. චරිතය ගැන කියන්න දෙන කතාව. ඒක චරිතයගෙන් මහන්න. චරිතය මේ තුවාලුනේ කොහෙද? ඉන්න වඩුවල්. චරිතයව ත්‍රස්තවාදී ප්‍රහාරයකට හවුන ඉන්න මඩුවල. ඉතින් ওই කතාව අපි හෙට කියන්න. අදට රාත්‍රිය අපි නිදා ගන්න. අයියරත් කන්න දීලා. මොකද හැමෝම වෙහස මාන්සිලා තියෙන්නේ. සිරිපා කරුණා කරලා බහින ගම පහළට කරුණා කරද්දී අනිවාර්යෙන් මේ කතාව කියන්න. මේ සංචාරයේ ආරම්භ කරන්න හේතුව එකම එක කමෙන්ට් එකක්. මේ කමෙන්ට් එකත් මම පෙන්නන්න. ඔක්කොම මනින් කාලා බඩ පුරවගෙන අපි කවමු. කාලා බීලා ඉවරයි. මේ ඉන්නේ ගයාන්. මේ ලොකු පිරිස්. එතකොට අතන චරිත අයියා. අර ඉන්නේ අපේ උදයන් අයියා. මෙන්න පැතුම් මල්ලි සාද තාවනිදයක් හිටපන්. මෙන්න මම දැන් නිදා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. පුදුමාකාර සීතලක් තියෙන්නේ. ඒතරක් නෙවෙයි පුදුම මීදුමක්. ඉතින් මේ අම්බලමක ගෙවන රාත්‍රිය අවාරේ ශ්‍රීපාදේ බොහොම සුන්දරයි. ඉතින් ඇත්තම කියන්න එපා. මේක වෙනස් මත්දැකීමක්. ඇහුම්කන් දෙන්නු. බීතුමත් එක්ක උල්ලංගේ ශබ්දය. ඒතකොට මේ වහලේ තහඩු සැරින් සැර හෙල්ලෙනවා. වෙනස් මේකක්. ඒත් එක්කම අපේ මැඩියන්ගේ ශබ්දය. ඉතින් හරිම නිදිමතයි වෙහෙසයි. හෙට අපි උදෑනක ඇත්තෙම යන්න ඕනේ උඩ මළුවට. ඉතින් වැඳ පොදා ගන්න ශ්‍රීපාදස්ත. ලොකු පීස් ගොරවනවා. ගුටි කන්න වෙන වීඩියෝ එක දැම්ම දවස්. කොහොම වුණත් එහෙම තමයි ලොකු පීස් ගොරවන. ඉතින් සුබ රාත්‍රියක්. හෙට උදේ මුණ ගැහෙමු. මටත් නිදා ගන්න වෙලාව හරි ඔක්කොම නිදි. සුබ රාත්‍රියක්. good night. හම්බෙමු හෙට උදේම බොහොම සොඳුරු ඉසව්වකින්. අපි ගෙවා දමනවා මේ රාත්‍රිය. මේ සීතල අම්බලමේ. වර්ෂාවකුත් එනවා. good morning. පුදුමාකාර සීතලක් තියෙන්නේ. බලන්නකෝ මේදුම බොහොම සීතල රාත්‍රියක්. මම හිතන්නේ
ස්ලීපින් බෑග් එකයි අර ගෙනාවු බ්ලැන්කට් උටයි පින් සිද්ධ වෙන්න හොඳට නිදාගත්තා. අපි මේ ඉන්නේ ආණ්ඩියාමල තැන්නේ. ඉතින් මේ ආණ්ඩියාමල තැන්නටත් බොහොම සුවිශේෂී කතාවක් තියෙනවා. මේ රත්නපුර පාරේ තමයි මේ ආණ්ඩියාමල තැන්න මුණ ගැහෙන්නේ. ඉතින් මේ රාජසිංහ රජතුමන්ගේ කාලයේදී මේ ශ්‍රීපාද ස්ථානයේ වතාවත් වලට ආණ්ඩියන්ට බාර දීලා තියෙනවා මේ ප්‍රදේශය. ඉතින් ඒගොල්ලොන්ගේ නායකයෝ මියදුනාට පස්සේ ඒත්තට නම ඇරලා තිනවා ආණ්ඩියාමල තැන්න කියලා. ඉන්දිර උදේ මොක තමයි ආණ්ඩියාමල තැන්න කතාව. ඉතින් අපි යන්න ඕන ශ්‍රීපාද ස්ථානයේ වන්දනාමාන කරගන්න. ඉතින් වෙනවානේ මීදුමින් වහගෙන තියෙන මුළු මාර්ගය. ඉතින් අවාරය මේ බඳුයි. ඉතින් අවාරයේදී බොහෝ දුරට අපි ආපු හැම අවාරකදීම මළුවේදී විතරයි පොඩ්ඩක් ඉර පෑවුවේ. ඒකත් වන්දනාමාන කරගන්න අවස්ථාව ඉඩ හසර සකස් කරලා දෙන්න. මේ කිසිදු ජල නලයක ජලය වැඩ කරන්නේ නැහැ අවාරයට. මේ බලන්නකෝ. වතුර එන්නේ නැහැ. ඉතින් ඒ හින්දා පහලින් ජලය අරගෙන එන්න වෙනවා. අවාරේ සිරිපා කරුණා කරනවා. ඒ විතරක් නෙවෙයි. දැන් අවසරයක් ගන්න ඕනේ සිරිපා කරුණා කරන්න. මම මේ සයිඩ් එකකින් දාන්නම් මේ ડોකියුමන්ට් එක. කොහෙද AG ඔෆිස් එකෙන් අවසරයක් අරගෙන ඒක ප්‍රාදේශීය ලේකම්ගෙන් අත්සන් කරගෙන ඒක පොලිසිය හරහා එතනත් අවසරයක් අරගෙන තමයි රාත්‍රියක් ගත කරන්න අවසර ගන්න වෙන්නේ. ඒකත් බොහොම අසීරු කර්තව්‍යයක් වෙලා තියෙනවා. දැන් කොහොම නමුත් ඒක එක හොඳක් තියෙනවා. දැන් අත්‍යවශ්‍යම කෙනෙක් වන්දනාමාන කරගන්න අත්‍යවශ්‍යම කෙනෙක් තමයි આવුත් වෙන්නේ. ඉතින් බොහොම සතුටුයි යන්න අපේ තේ එක හැදෙනවා. මේ සීතලට තේ එකක් කියන්නේ දෙයියනේ. සියලුම දෙනාට good morning. චෛත්‍ය good morning. ඊරා කොහොමද? කටෙන් දුන් දානම් අකරු වගේ සීතල වැඩි. පුදුමාකාර සීතලක් තේරෙන්නේ. ඉතින් අපි මෙතනම තිබුණු ගල් තුඩක් අරගෙන පුංචි ලිපක් සකස් කරගත්තා. යා ගන්න. ගෑස් සේම මේවා වෙලා තියෙන්නේ. උදයන් ගා සීතලට අහුණානේ. මටම අහුණා මල්ලි. පාන්දර කීනක් නැගිටලා. තුලා මාළේ නැහැලා හිටියේ. ඇයි නින්ද යන්නේ නැහැ නේ සීතලට. පින්නයි. මාව වුණා අදරදර. ලොකු වීරස්ටයි ගායනට නැහැ. ලොකු ප්‍රශ්නයක් වුණේ නැහැ. ගායන ලොකු වීර සිටියේ මේ අයිස්ලන්තේ කෙළවරේ. සමගිය ආසන්නට එන්නකොට ආවේ නැහැ. ඉතින් අපි තේක බීලා ලකලෑස්ති වෙන්න ඕනේ යන්න. උඩ මොළොව ඇඳ පුදා ගන්න. තේක හැදෙනකන් ඉමු මේ රස්නේ ලිප ගාවට වෙලා. අම්මෝ. මේ ගින්නර හුළඟේ හින්දා උඩට එන්නේ නැහැ. දෙපැත්තට තුන් පැත්තට හිදලා යනවානේ. මේ අත මෙච්චර ලං කරත් රස්නේ නැහැ. සීතලට කියාපු එකයි. තිබුණා තේ එකක්. අවාරේ ආණ්ඩියාමල තැන් නම්බල්ම ගාවින. කියන්නේ මේ මට මේ ප්‍රථම වතාවට තමයි මේ අවාරේ මෙච්චර මීදුමක් හම්බුනේ. සාමාන්‍යයෙන් අපිට අවාරේ මීදුම හම්බෙලා තියෙනවා. මේ තරම් විශාලට. මේ වෙලාව 9යි. තේක බීලා සූදානම් වෙමු යන්න ඉඩමකට. Cheers. මේ අපි තේ හදපු තැන අපි ඉතින් එතන අස්පස් කරා. ඉතින් මේ මීදුම මැදින් අපි යන්න ඕන දැන් පොඩ්ඩක් මූණකට හොද ගන්න තැනක් හොයාගෙන. ඊට පස්සේ සුදු පිරුවට ඇඳගෙන උඩමළුවට තමයි යන්න තියෙන්නේ. ඉතින් මේ සංචාරයෙන් එහාගේ වන්දනා ගමනක්. අවාරේ සිරිපා කරනවා. පේනවා නේද මීදුම මැදින් අපේ කණ්ඩායම ඉන්නවා.
කට්ටියම දෙවෙනි වතාවටත් good morning. ඉතින් අපේ ඊයේ රාත්‍රියේ අපිට රැය පහන් කරන්න ඉඩ ආසර සකස් කරලා දුන්නු. ආණ්ඩියාමල තන අම්බලව තමයි මේ තියෙන්නේ. ඉතින් මේ මීදුමෙන් සීතලෙන් ගැලවිලා ඉන්න හම්බුන අවස්ථාවක්. ඉතින් චරිතයි කොහමද? ඊයේ අපිට කතා කියන්න බැරි වුණාට. ඉතින් මේ අයියාගේ පළවෙනි වාරේ පළවෙනි සිරිපා කරුණාව තමයි මේ තියෙන්නේ. ඉතින් අපේ නඩෙත් එක්ක යන්නේ. ඉතින් අයියා ඊයේ රාත්‍රියේ අපිට කියන්න බැරි වුණානේ. අයියා තුවාල වෙනවා ඉරණ මඩුවලනේ. එතකොට අයියා කමාන්ඩෝ රෙජිමෙන්තුවේ සේවය කරේ. කමාන්ඩෝ රෙජිමෙන්තුවේ 20 වෙනි බැජ් එකේ නේ අයියේ. ඔව් 20 බැජ් එකේ බොහොම විරෝධාර රණවිරුවෙක්. ඉතින් අපේ මේ ගියපාර අවාරේ සිරිපා කරුණාවට දේනකන්ද මූක්කුවත් හරහා යන අවාරේ සිරිපා කරුණාවට කමෙන්ට් එකක් දාලා තිබුණා. හරි අපූර්ව. අයියේ කමෙන්ට් එක දාලා තිබුණා මල්ලි මාත් වෙනවා ලබන පාර බුලන්න මාත් එක්කයි යන්න මං කවදාවත් සිරිපා කරුණා කළා නැහැ කියලා. ඉතින් ඔය කතාව දිග්ගොක් විදියට ඇවිල්ලා ලොකු පීරිස් එක්කත් කතා කරලා අපි තීරණය කරා මෙවර අපි අවාරේ යන් 60 වලින් මොකද පැහැදිලි මාර්ගයක් තියෙන හින්දා මේ අයියටත් පහසු වෙන හින්දා ඉතින් අයියවත් අරගෙන මේ දඬු කෝඩුවත් අරගෙන අපි ආව සිරිපා කරුණා කරන්න. ඉතින් අද දෙවෙනි දවස අපි ආව රත්නපුර පාරේ අම්බලමට මොකද ටිකක් නිදහසේ ඉන්න ඕනේ හින්දා මේ ආඩියාමල් තැන අම්බලම බොහොම සුන්දරයි. වෙනවනේ අපේ කට්ටිය යනවා. ඉතින් අවාරේ කියන්නේ බොහොම සොඳුරුයි. හේතුව අර ක්‍රෝධයකින් තොර වන්දනාවකට යන්න පුළුවන්. හැල හැප්පීම් කෑ ගැහිලි මොනවත් නැහැ. ඉතින් කියනවා දෙව්බඹුන් සිරිපා කරුණා කරන්නේ නැත් අවාරේ කියලා. ඉතින් කොහොම නමුත් දෙයි හාමුදුරන්ගෙනුත් අවසර අරගෙන අපිත් තව කරුණා කරන්න අවාරේ. ඉතින් පේනවානේ රණවිරුවෙකුත් එක්ක. ඉතින් අය පළවෙනි පාර තුවාල වුණා ඉරණ මඩුවලදීද පළවෙනි පාර තුවාලුනේ පාරමල්ලි තොප්පිකලදී තුවාල වුණා. තොප්පිකල දාර කණයි ඒ ටික හින්දා. ඇඟේ මං හිතන්නේ තුවාල කැලල් තියෙනවා 15ක් 10ක් 6ක් විතර තියෙනවා. ඉතින් මේ වෙනකොට පොඩි දරුවෙක්ට කිව්වොත් අපේ රටේ මෙහෙම ප්‍රචණ්ඩ යුද්ධයක් තිබුණා කියලා විශ්වාස කරන එකකුත් නැහැ. නමුත් මේ තමයි දැනට අපිට ඇස්පනා අපිට දකින්න තියෙන දසමහා යෝධයෝ. ඒ විතරක් නෙමෙයි මේ සිරිපාදේ පියකට පෙළවල් සකස් කරන්නෙත් මේ දසමහා යෝධයෝ රණවිරු ඇවිල්ලා තමයි අවාරයට මේ සිමෙන්ති කොට්ට ගල් කරේ තියාගෙන ඇදලා මේ පඩි පෙළවල් සකස් කරන්නේ. මේ කරුණාව සිරිපා කරුණ අතරාරේ මේක නොකියුවොත් ඒක අසාධාරණයක් වුන්ට. ඉතින් අපිට පුළුවන් කරන්න තියෙන උපරිම උත්තමාචාරය මේ අපි කරේ. මේ ඉදිරියෙන් යන්නෙත් ඕගොල්ලෝ දුටු ගැමුණු රජතුමාගේ කාලෙදී අහපු දැන් කාලේ දකින්න පුළුවන් යෝධයෙක්. තව යෝධයෙක් ඉන්නවා පස්සේ කාලේ හඳුන්වලා දෙන්න. ඉතින් මේ මීදුම් පිරුණු මාර්ගයෙන් අපි යනවා 60 මාර්ගයට නැවතත්. 60 මාර්ගය ඔස්සේ මූණ හොදගෙන සුදු පිරුවට ඇඳගෙන කරුණා කරන්ට ශ්‍රීපාද ස්ථානේ. එන්න මීදුම් පිරුණු මාර්ගය දිගේ 60 මාර්ගයට. අපිට හම්බුණා මේ අතුරු මාර්ගයේ දියපාරක්. මේ මෙතනින් පුළුවන් මූණ හොද ගන්න. මූණ හොදගෙන සුදු පිරුවට ඇඳගෙන ඉදවලුවට යන්න. මේ නෙළු ශාක තියෙනවා ඉහළට යනකම්. ඒකක මීවන ශාක. මේගොල්ලෝ තමයි ඉතින් මුල් යුගයේ ශාක තාමත් තියෙනවා. සහන ලොකු පීරිස් මේදේ වැහිච්ච පරිසරයක් තමයි තියෙන්නේ. අයියා ගිමන් හරිනවා. කැමති නෑ අපිට බෑග් එකවත් දෙන්න කැමති නෑ. අරගෙන යන්න. මම හරි කැමති අර ඒක තමයි පුරාවෘත්ත. මේ තින්නේ පුරාවෘත්ත. ඒ රට වෙනුවෙන් අපිට පෙන්වන්න දෙන පුරාවෘත්ත. සබාදහම වගේ තමයි. කවදාවත් අමතක කරන්න එපා. රකින්න. සොල්දාදුවෙක් හම්බුනොත් රට රැක් කරනවිරුවෙක් හම්බුනොත් උපරිමය කරන්න.
නොදන්න ඉරුවොත් ඉන්නවා. දන්න ඉරුවොත් ඉන්නවා. අඳුරගන්න තමයි අපහසු. හොඳ දිය පාරක්. හොඳට මූණ හොදගෙන තේ වෙලා යමු පහළ. මූණ හොදගමුනේ. පේනවනේ. නඩේ මේ ළඟ ඉන්න නඩේ කට්ටිය පේනවා. ඈත ඉන්න කට්ටිය මීදුම් මැද්ද බොහොම අමාරුයි අඳුරගන්න. අමාරයට තියෙන ලක්ෂණ තමයි මීදුම වර්ෂාව සීතල එක කඩයක්වත් නැහැ එක පහසුකමක්වත් නැහැ. මේ ඉතින් එන්නේ සබාදාමට ආදරේ සබාදාම විඳින්න කැමති ඒ ඉඳලා යන්න කැමති අය විතරයි. ඉතින් මං අවාරේ ණයට දොසක් කියන්නේ නැහැ. මොකද එන මිනිස්සු කවදාවත් මේකට ටොපිකොලයක් තරමට එකතු කරන්නේ නැහැ. මම ඒක දැකලා තියෙනවා හම්බෙලා තියෙනවා මිනිස්සුන් එයාගේ. වාරයෙන් තමයි ඉතින් වැඩි හානියක් වෙන්නේ. පුළුවන් නම් වාරෙත් ප්ලාස්ටික් පොලිතින් නැතුව එන්න. ඒකයි නියම කරුණාව. ඊළට එනකම් තව විස්තර කියන්නම් අපිට තියෙන අදහසක්. මේ වෙනුවෙන් යමක් කරන්න කියන්න. මුලින් පේවෙමු. අපිත් එන්නද ඔතනට? ඔව් ඔතන බෑග් තිබ්බනම් හරිනේ. අයියා මට දෙන්න බෑග්. කුරුල්ලන්ගේ ශබ්දත් එක්ක පුදුම මනස්කාන්ත පරිසරයක් තියෙන්නේ. ඉතින් ඇත්තම කියනවනම් අපි අර මූණ හොදගෙන සුදු පිරුවට ඇඳගෙන ආව නැවතත් හැටන් පාරට. මේ වල දකින්නේ ඉන්දිකටු පාන. අපි මේ පහු කරගෙන යන්නේ ඉන්දිකටු පාන. ඉතින් ඉස්සරහත් අපිට හම්බුණා සුවිශේෂී තැන් කීපයක්. ඒ හැරෙදි කියන්න. ඉතින් සුමන සමන්දේ හාමුදුරන්ගේ පිහිටයි කියලා. අපි යමු. කරුණා කරමු ඉහළට මේ සොඳුරු මාවත දිගේ කියනවා කියන කතාවට සංචාරකයෝ මේ තියෙන්නේ දිව්‍ය ලෝකෙට යන පාර කියලා. ඉතින් දිනේෂුත් යනවා දිව්‍ය ලෝකෙට යන පාරේ සුදු පිරුවට ඇඳගෙන. ඉතින් අර සුන්දර පියගැට පෙළවල් දිගේ ආව ඉහළට මේ තියෙන බොහොම සුවිශේෂී තැනක්. උදයන් අයියා ඉන්න අපි පේනානේ සුදු පිරිවට ඇඳගෙන ඉන්නේ. තාම මේගොල්ලෝ සුදු පිරිවට ඇඳගෙන නැහැ. සීතල අකාමක වෙනක. මේ තමයි සඳගල තැන්නෙන් සිරිපා කරුණා කරනකොට මේ ප්‍රධාන හැටන්නල්ල තන්නේ මාර්ගයේ ප්‍රවේශන ස්ථානේ. ඉතින් මතක ඇති අපි සඳගල තැන්නෙන් ඇවිල්ලා මෙතනට ආවා. ඉතින් අපි එන දවස්වල වර්ෂාව බොහොම වැඩියෙන් තිබුණේ මේ පඩිපෙළ දිගේ වතුර ගලාගෙන ආව පහළට. ඉතින්
අද මේ යන්නේ හැටන්නලතන්නේ මාර්ගේ වන්දනාකාරයෝ විදියට වන්දනාකරුවන් විදියට. ඉතින් යමු. මෙතන ඉඳලා ආරම්භ වෙනවා මහගිරි දඹේ මුල් කොටස. මේ මැදදී හම්බ වෙනවා නැවතත් අපිට ඇහැල කනවා. එතනක් තියෙනවා වත් පිළිවෙත් ටිකක් කරන්න. ඒ ටිකත් කරලා අපි ඉහළට කරුණා කරමු. කරුණාවයි කියලා. අර චරිත අයියා පේනවා නේද? හරි ලස්සන හිනාවක් තියෙන මූණේ. ඔක දකින්න එකත් අපිට වාසනාවක් සතුටක්. යන් චරිතයි. දෙයයන් පීටයි. සුමන් සාන්දේ හාමුදුරන්ගේ පීටයි. මේ පහුවෙන්නේ මහගිරි දඹය. ඉතින් මේ හරියම තමයි ඇහැල කණුවක් තියෙන්නේ. යමු ඇහැල කණුවට. පොඩ්ඩක් ගිවන් හැරලා. බොහොම සුන්දර පරිසරයක් තියෙන බලන්නකො වටපිටා. ඉතින් මේ අපි ගාථා කියලා පහු කරගෙන යන්නේ ඇහැල කණුව. මේ ඇහැල කණුවේ තියෙන බොහොම සුවිශේෂී කතාවක්. ඒකත් මම කියලාම යන්න. මේ පේනද හුණු තවරලා තියෙනවා. ඉතින් මෙතනට එනකන් සිරිපා කරුණාකරන් එන නඩ මෙතනට එනකන් ඇවිල්ලා මෙතන පන්සිල් සමාදන් වෙනවා. පන්සිල් සමාදන් වෙලා මෙතෙක් කළ පව් ඇත්නම් නැවත ඒ පව කරන්නේ නැහැ කියලා ප්‍රාර්ථනාවක් කරලා පොරොන්දුවක් දීලා තමයි මෙතනින් ඉහළට මහගිරි දඹේ සිරිපා කරුණා කරන්නේ. ඒ විතරක් නෙවෙයි මෙතන තියෙනවා මේ හැරමිටි තමයි මේ දවුටලා තියෙන දැන් නම් ඉතින් සම්ප්‍රදාය වෙනස් වෙලා අපේ චරිත අයියා ලී හැරමිට්ටක් ගෙනල්ලා තිබ්බා මේ සම්ප්‍රදාය පුරුදු විදිහටම ගේන්න. ඉතින් ඈත අතීතයේ මේ පොතපතේ ලියවුණු දේවල් තමයි මම කියන්නේ. ඉතින් ඊට අමතරව කෝඩුකාරයෝ මෙතනදී අනිවාර්යයෙන්ම පන්සිල් සමාදන් වෙලා හුණු තවරලා පොරොන්දුවක් වෙලා තමයි ඉහළට කරුණා කරන්නේ. මොකද මෙතනින් ඉදිරියට තියෙන්නේ මහගිරි දඹය. ඉතින් අපිත් ඉහළට කරුණා කරමු. අපෙත් ඉන්නවා දඬු කෝඩුවෙක් අපේ චරිත අයියා. ඉතින් මේ මහගිරි දඹේ දිගේ ඉහළට කරුණා කරමු අපේ අවාරේ වන්දනාව.
ඉතින් මේ මම ඉන්නේ මගවාල්ලේනේ. ඉතින් සිරිපා කරුණා කරනකොට මහගිරි නදී මැදේ හරියේදී හම්බ වෙනවා. ඉතින් මෙතන තියෙනවා නිස්සංක මල්ල රජතුමාගේ ගලේ කෙටු රූපයක්. ඒත් එක්කම තියෙනවා ඉතා පැරණි සෙල්ලිපියක්. ඉතින් කොහොම නමුත් තාම මම හිතන්නේ ඒක කියවා අවසන් කරලා නැහැ. කොහොම නමුත් හරි පූජනීය තැනක්. මේ සංවර්ධන කටයුතු හින්දා පොඩ්ඩක් වැහිලා වගේ තියෙන්නේ. ආවොතින් මේ බගවාලෙන්නට ඇවිල්ලා මේ නිස්සංකමල්ල රජතුමාගේ ඒ පිළිමයක් බලලා යන්න අමතක කරන්න එපා. ඉතින් අර කියනවා බොහෝ දුරට අර පැරණි ඉතිහාසයේ පුරාවිද්‍යාවයි මේ සංවර්ධනයයි නිතර ගැටෙනවා කියලා. ඉතින් මේකට හොඳම සාක්ෂියක්. ඉතින් සංවර්ධනයත් එක්ක ඉතින් මේ බගවාලෙන පරිසරය ටිකක් විනාශමුඛයකට ලක් වෙලා සංවර්ධන කටයුතු හේතුවෙන් කොහොම නමුත් අපි විශ්වාස කරමු මේකට නිසි ඒ ලබා දිය යුතු තැන ඉදිරියේදී ලබා දෙයි කියලා. මොකද බොහොම වටින පුරාණ තැනක්. මොකද සෙල්ලිපියකුත් තියෙන හින්දා. ඉතින් අපි යමු මහගිරි නදිය දිහාට. බලලා එන්න සෙල්ලිපිය. අපේ නඩේ ඉහළ මළුවට කරුණා කරනවා. ඉතින් මේ පියවර ටික පියමැන්නට පස්සේ අපිට මුණ ගැහෙන්නේ ශ්‍රීපාද ස්ථානයේ. ශ්‍රීපාද ස්ථානයේ පාද ස්පර්ශය ලැබුවා වූ ඒ පින් භූමිය. අපි යමු මේ පියවර ටික නැගගෙන ඉහළට. ඉතින් මේ මා සුළඟ වීදුම මැද්දේ අපි ආවා කරුණා කරගන්න ශ්‍රීපාද ස්ථානයේ. බුදුරජාණන් වහන්සේගේ පාද ස්පර්ශය ලැබුවා. මමත් බාරයක් වුණා අපිට අරගෙන ලැබේවා කියලා මේ රණවීරුව. ඉතින් බාරේ නිදාස් කරන්න වෙලා කුබේරිස් නඩේ ගුරා. උල්ලංගෙන් අපි වැහෙන්නේ නැතුවද? නමුත් මතක ඇති අපි සීතකම්බලෙන් ගොඩ වෙලා බාරයක් වුණා අපේ මේ දඬු කෝඩුව පරිස්සමෙන් අරගෙන එන්න කියලා. ඉතින් ඒ බාරේ නිදාස් කරනවා. සමන සමන්දී හාමුදුරන්ගේ පිටයි කරදරයක් හිරිහැරයක් නැතුව අපි නැවත වතාවක් ඉන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු අපි.
ලස්සනයි නේ උදයන්ගයි. ඉතින් මේ මටත් හරි සතුටක් තියෙනවා මේ ඇත්තම කියනවා මේ හුණුමාවට එන්න. මොකද මේ අර අයියා වන්දනා කරගන්න ලැබුණා. ඉතින් ඒක හරි සතුටක්. තව කෙනෙක්ට උපකාරයක් කරන්න නැත්තරම අපිට උදව්වක් කරන්න ලොකෝට උනේ නැහැ. අයියා බොහොම පරිස්සමට බොහොම එඩිතරව ඉහළට ආවා. මම එහාට ගෙන කතා කරන්න. පොඩ්ඩක් ඕගොල්ලෝ වැඳ පුදා ගන්න බලලා මේ ශ්‍රීපාද ස්ථානේ. අවාරේ ශ්‍රීපාද ස්ථානේ. චරිත් අයියා ගෙදර ඇත් එක්ක සුවද කතාවක්. ඉතින් අපි පහළට කරුණා කරන්න තමයි යන්නේ. ඉතින් වෙනදට මම ඔයාලට මෙතනට ඇවිල්ලා අර කඳුපන්ති බොහෝමයක් පෙන්නනවා. මේ ඈතට මෑතට යනකම් කඳුපන්ති බොහෝමයක් තියෙනවා. අද මීදු මදික දවසක්. ඉතින් අවාරයත් එක්කම එන එකක් තමයි මීදු. ඉතින් ඒ හින්දා කඳුපන්ති නැහැ. අවාරේ සඳකල තැන්නෙන් අවාරේ මුක්කුවත්ෙන් බැලුවොත් කඳුපන්ති ටික බලන්න පුළුවන්. එයාගේම මෙතනට පෙවුණු ගවරවිල තැන්නට එතනින් ගියාම කුණුදිය පව්වට අපි ගියා කඳු නගින්න සංචාරය කරන්න. තවත් බොහෝම ඉසව් ගන්නාවක් තියෙනවා යන්න. ඉතින් අවසරයක් අරගෙන අපි ඒවටත් යමු දවසක. ඉතින් අපි කරුණා කරනවා පහලට අපේ නඩෙත් එක්ක. සුමන සමන්දේ හාමුදුරන්ගේ පීඨය හිතේ හැටියට වන්දනාමාන කරගත්තා. අපි යනවා පහලට. ඉතින් මේ මීදුවෙන් වහගන්නවා. මීදු අතරින් මේ සුදු පාට ඇඳගෙන යන අපේ නඩේ බොහොම සුන්දරයි. ඉතින් මේ චරිත් අයියට විවේකෙකුත් ඕනේ හින්දා අපි ටිකක් හිමීට තමයි පල්ලම් බහින්නේ. ඉතින් වෙනානේ මෙහෙටම ආවේනික ශාක විශේෂ බොහොමයකුත් තියෙනවා. ඒ අතර වාරේ මම ශාක ටිකකුත් පෙන්නන්න. ලොකු පිරිස් වයිද? දැන් සමන්දේ හාමුදුරන්ගේ පීඨයි කියලා හිමීට පල්ලම් බහිමු නේ. ඒ මිතින් අපේ නඩේ තමයි. බණ්ඩ වර්ෂාවේ වැඩිකම අර මේ ගස්වල පාසි ඇවිල්ලා පෙද පාසි වලින් වහගෙන තියෙන්නේ ගස්. බොහොම සීතලක් තමයි තියෙන්නේ. අපේ නඩේ යනවා පහලට. මම මෙතන ඇතර උනේ මේ බණ්ඩ මේ බිත්තිය පුරාම මේ පැති බැම්ම පුරාම මේ දිකට පානේ නූල් අතරින් මේ දින පෙද පාසේ මම බොහොම සිසිල් වෙදන්න උණුසුම්ද වන්දා. මොහොම සීතලෙ ඉන්න වෙන්නද. කොහොම නමුත්
ඒ වගේම මේ මීවන ශාක මේවා තමයි මේ පෘථුවියේ මුල් ශාක. ශාකවල මුතුන් මිත්තු මේ මීවන ශාක. ඉතින් මතක ඇති මම නුවරඑළියදිත් කිව්වා තියෙනවා මීවන ශාක කියලා. ඉතින් ඒ වගේම මේ මම දැක්කා යෝධ ගිනිහොට ශාකයකුත් මම පෙන්නන්නම් ඒක නැවත දැක්කොත්. නමුත් මට හිතුණා මේක තමයි නිදහස. මේක තමයි මනුස්සයෙක්ට ලබන්න පුළුවන් විඳින්න පුළුවන් උපරිම නිදහස. බලන්න මේ සබා සෞන්දර්යයත්. එතිකම අර බලන්න සහන එනවා. සුදු පිරිවට ඇඳගෙන අර ලස්සන පාසි පෙද පාසි ඇවිච්ච සිරිපා මග ඔස්සේ. ඉතින් ඇත්තම කියනවා නම් ආගම දහමට ලැබි මනුස්සයෙක්ට හෝ සබා දහමට ආදරය කරන මනුස්සයෙක්ට ඇවිල්ලා විඳින්න පුළුවන් වැඳ පුදා ගන්න පුළුවන් බොහොම හොඳ ඉසව්වක් තමයි ශ්‍රීපාද ස්ථානයේ සමනල කන්ද අඩවිය. ඉතින් මා ආරාධනා කරනවා අවාරේ නොහැකිනම් අවසර ගත හැකි නොහැකිනම් වාරයේ හෝ පැමිණ සතිය දවසක පැමිණ මේ නිදහස භුක්ති විඳින්න. ඒක භාවනාවක්. අපි යමු පහලට. ඉතින් අපි ඇඳුම වෙනස් කරගෙන පහලට ආවා. දැන් මේ පහලට කරුණා කරන ගමන් තමයි ඉන්නේ. නැවත අපි අම්බලමට ඇවිල්ලා සුපුරුදු කඳු නැගෙන ඇඳුමෙන් හැඩවුණා. එන්න යමු පහලට. ඒ විතරක් නෙවෙයි. අර චරිත් අයියගේ කතාවේ අපි කොටසයි නෑවුවේ. ඉරණ මඩු වලට වෙනකම් විතරයි. එතනින් යාර තියෙනවා අහන්න කතාවක්. එන්න. රණවිරුවෙක්ගේ කතාවක් රණවිරුවෙක්ගේ කටින් මහන එක බොහොම මේ ඇත්තටම කියන මට නම් හරි ආඩම්බරයක්. එහෙම ඔයාලට අහන්න ලැබෙන එකත් අහන්න සලස්සන එකත් ආඩම්බරයක් විදියට දකින්නේ. එන්න අපි යන් චරිත් අයියව කතාවට අල්ලන්න. මේ වාරුවකින් පල්ලෙහාට සිරිපා කරුණා කරලා පහළට යන්නේ අපි වගේම හොඳින් ඇවිද ගිය දුව පැන ගිය තරුණෙක්. ඉතින් මේ කැපකිරීම කරලා තියෙන්නේ මේ රට වෙනුවෙන්. ඉතින් අද ආයේ විදියට යන්නේ මේ රට වෙනුවෙන් කරපු කැපකිරීම හින්දා. චරිත් අයියෝ හරි ගිමන් හරිමුකෝ ටික. මට ඒව අල්ල ගන්න ඕන කතාව. අපිට කරදර කරන්නේ ඉතින් මේ 2007 තමයි චරිතය තුවාලේ 2007. නෑ ඒ කියන්නේ 2007 මල්ලි ඉස්සෙල්ලාම තුවාල නම් පොඩි තුවාල උනේ. ඊට පස්සේ මොකක් කරේ ආටි මල්ටි වැරල් වල කැලි වගේ. ඊට පස්සේ ආයෙ තුවාලේ එනවා 2008 12:21. ඉරණ මඩු යන්න ගිහිල්ලා තමයි ඊට පස්සේ කකුල ඕගොල්ලෝ තමයි මම හිතන්නේ අයියා ඉස්සෙල්ලා කිව්වා වගේ කෆීර් එකෙන් බහැපු නිගුවන් නියමුවට පස්සේ ඉරණ මඩු රණවේකට ගිය පළවෙනි කුඩා කණ්ඩායම. නෑ ඊට කලින් වල්ලි අපි ගියේ. ආ ඒ කියන්නේ ප්ලේන් එකෙන්වත් කලින්. ඔව්. ඒකට කවුරුත් ගිහිල්ලා ඉන්නේ නෑ කෆීර් එක තමයි ලෑන්ඩ් කරේ. ආහා. ඉතින් බොහොම ශ්‍රේෂ්ඨ ඉතිහාසය. ඒකෙදි කකුලට වැදුනේ. එතනින් තමයි මේ ඒ කියන්නේ අපි අපේ ෆෝමෑන් එක ඒ කියන්නේ ඉස්සරහින් ගිය ඒ කියන්නේ කුමාරගේ කියලා. ඔව්. එයා කුමාරගේ එතනම අපිට නෑ එයා ගන්නවා තරුණා කැලිවත් ගන්න බැරුණා. කුමාරි එතන ලොකු අර මේ ඇල්මිනියම් කල් වලට දාලා තිබුණ ක්ලේමෝ මයින් එකකට තමයි එයා ගිහිල්ලා තිබුණේ. තුවාලලා තිබුණේ. ඒකේ කැලිය වලට තමයි මාත් තුවාල වුණේ. මේ මතකයන් ටික ඒ විදිහට එන්න තියෙනවා. ඒ ටික කිලෝමීටර් ගාණක් කරෙන් ගෙනල්ලා එතනින් හෙලිකොප්ටරේ මේ ට්‍රැක්ටරෙන් ඇවිල්ලා. ඔව් ට්‍රැක්ටරේ ඉස්සලාම ඇවිල්ලා වාගේ කුමාරි මගේ පිටිපස්සේ හිටියේ එකනා මේ බඩියා කුමාරි මාව ගෙනාවා. ගෙනල්ලා කුමාරි කිලෝමීටරයක් මීට වගේ ඇදගෙන ආවා. මේ මතකේ දාගෙන. අදගෙන ඇවිල්ලා කැජුවල්ටි පාටි එකට දීලා කැජුවල්ටි පාටි ඉන්න කිලෝමීටර් එකමාරක් දෙයක් විතර ගෙනලා තමයි ට්‍රැක්ටරේට දාන්නේ. ට්‍රැක්ටරේට දාලා කොහොමරි ට්‍රැක්ටරේත් එනවා සෑහෙන දුරක්. ඒක මතක නැහැ කොච්චරක්ද කියලා. ඊට පස්සේ එතනින් ඇම්බියුලන්ස් එකකට දානවා. එතනින් ඒකෙත් සෑහෙන දුරක් ඇවිල්ලා තමයි හෙලිකොප්ටර් පෑඩ් එක දාන්නේ. එතනින් තමයි ඉතින් අපිටත් සතුටුයි. එහෙම මේකත් උනා කියලා ඉතින්. එහෙම රැකපු රටක තමයි මේ ඉන්නේ. අමතක කරන්න එපා මේ රණවිරුවන්ගේ කවදාවත්. මම නම් ඇත්තටම අමතක කරන්නේ නැහැ. මොකද
ඒ තරම් වටිනවා. යුද්ධ කාලේ යුද්ධය වෙනුවෙන් කරපු කැපකිරීම අසීමිතයි. ඉතින් මේ කතාව මම නොකිය හිටියොත් මට ඉතින් මේක අසාධාරණයක්. මේක මේ වීඩියෝ එක අනාගතයේ දක්වා තියෙයි. කුඩා දරුවෙක් තරුණයෙකුත් බලයි මේම කැපකිරීම කරලා තියෙන. කොහොම නමුත් මේ අවාරි සිරිපා කරුණාවේදී අපිට මුණ ගැහෙනවා චරිත අයියා. හරිම සතුටුයි. එකට සිරිපා වන්දනා කරන්න හම්බෙච්ච. අපි යමු චරිත අයියා. සහෝදරෙක් වගේ තමයි. ඉතින් අපි යනවා පහළට කරුණා කරන මම එතනින් එහා චරිත අයියාගෙන් ගොඩක් විස්තර අහන්නේ නැහැ. මොකද ඒක හඳුරු මතකයක්. ඉතින් මේ ටික කිව්වෙත් මෙහෙම මිනිස්සු මේ ලංකාවේ ජීවත් වෙනවා කියන්න ඕනේ. අපි යමු පහළට කරුණාවයි සමන්දේ හාමුදුරන් පිටයි. අපි යමු චරිත අයියා. නැවත අතාවක් අපි එනවා අවාලේ. පුළුවන් චරිත අයත් එක්ක. පේනවනේ අල්ලන්නවත් දෙන්නේ නැහැ. ඔය දානවා ඔයා. මං කිව්වා. තනි දුරන් කාලා. ඇයි විසිය? සාගරයා උඹයි මම විතරයි කන්නේ කිව්වා. අපි මේ ඉමීට පහළට කරුණා කරා. ඉතින් මේ එනං ඔය දොඩම් ගස්සේම තියෙනවා. ඇඹුල් peer ගස් ඉතින් අවාරේනේ. ඉතින් දොඩම් ගෙඩියක් කඩලා දුන්න බලනකොට ඇඹුල් දොඩම්. ඉතින් කකා යනවා. ඉතින් යද්දි මට මේවා පෙන්වන්න බැරි වුණා. මේ කඩමණ්ඩි සියල්ලක්ම වහලා දාලා තියෙන අවාරේට. මෙන්න මේමයි අවාරේට මේ කඩමණ්ඩි පේන්නේ. මට ඔයාලා තව තැනකට ගෙනියන්න පුළුවන්. ඉතින් වර්ෂාව නැති වුණොත් අනිවාර්යෙන් එක්කගෙන යන්න. නමුත් අපි යමු පහළට මේ වහලා දාලා තියෙන හුදකලා කඩමණ්ඩි අතරින්. ඉතින් බොහොම සොඳුරු වන්දනා ගමනක්. ඒ වගේම අර අපේ චරිත අයියට හීනයක් වෙලා තිබුණු ජීවිතේ ප්‍රථම වතාවට සිරිපා කරුණා කරන්න ලැබුණා. ඉතින් ඒකත් එක්ක අපි යමු පහළට. මේවා ඉතින් පිරීලා යනවා දෙසැම්බර් පෝයෙන් පස්සේ. ඉතින් අපි ආවා නල්ලතන්නේ ඉඳලා ඉදිරියට. මේ ඉන්නේ ලක්ෂපාන පේන මානේ. අපි මේ මස්කෙලියට යන්නේ නැතුව මේ පැත්තෙන් තමයි ආවේ. ඇත්තටම අදහසක් තිබුණා ලක්ෂපාන දියල් උඩටත් ආයෙ පාරක් යන්න. මතක ඇති අපි ගෞරවල වීඩියෝ එකේ ලක්ෂපාන දියල් උඩට ගියා. ඉතින් අවස්ථාවක් නැහැ. කාල වේලාව බොහොම ප්‍රමාද හින්දා. ඉතින් බොහොම සොඳුරු හැන්දෑවක්. ඒ වගේම අවාරේ සිරිපා කරුණාවත් අවසන් කරලා මේ සොඳුරු මීදුමෙන් වලාකුළු වලින් වට වෙච්ච කඳුයාය පහු කරගෙන යනවා කියන්නේ වෙනස් මත්දැකීම. කොහොම නමුත් වෙනවා සමුදෙන්න. අවාරේ සංචාරයත් අවාරේ වැඳ පුදා ගැනීමටත් සමුදීලා මේ රූප රචනා අවසන් කරන්න. ඉතින් අවසන් තාලට අපි සමුදෙමු අපේ චරිත අයියා. නැවතතා කම්මෙම අයියේන. ජය වේවා. ජය වේවා මල්ලි. මම හිතනවා විඳින්න නැති කියලා මේ ගමන. තමයි. ජීවිතේ හිතුවේ නැති දෙයක් ඒක. අනේ හරියයි. අපි නැවතතාවක් එමු අවාරේ. බොහොම අපි මල්ලි. අනේ හරියයි. ජය වේවා. ගයියා. සමුදෙන උදයන් ගයියා. අපි නැවතතාවක් බදුල්ලේදී මුණ ගැහෙමු. උදයන් ගයියා බොහොම මේ අඳුන්ලා දෙන්න විදියක් තියෙනවා. පස්සේ අඳුන්ලා දෙන්න. ලොකු වීරස්. එහෙනම් ජය වේවා. ඒ කවරේ? සාන කෝ සාන අන්දානන්ද. සාන ඉන්නවා ඉතින්. වෙලාව හරි සමුදෙන්න. අපි සමුගන්නා මේ ලක්ෂපාන දියැල්ල පේන මානේ ඉඳන්. ඔයගොල්ලොත් සංචාරයක ආවොතින් වන්දනාවක ආවොතින් ශ්‍රීපාද ස්ථානයට හෝ මේ ආවටට ප්ලාස්ටික් පොලිතින් ගේන්න එපා. ගෙනවත් ඒවා නිසි ආකාරයෙන් කළමනාකරණය කරන තැනකට දෙන්න. මේ
අපේ පුංචි රට අපි පරිස්සම් කරගමු රැකගමු. ඉතින් ඒ අදහසත් එක්ක අපි සමුගන්නවා මේ සීතල කඳු කරේ ඉඳන්. නැවතත් මුණ ගැහෙන පොරොන්දුව මත. අයිබෝන් මම දිනේෂ් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න like එකක් දාන්න comment එකක් දාන්න මාත් උත්තරයක් තියන්න. එහෙනම් අයිබෝන් මම දිනේෂ්